ආයුබෝවන්, ආදරෙන් පිළිගන්නවා මගේ කොකෝ ස්පයිස් චැනල් එකට. අපි අද හදන්න යන්නේ මාළු ඇඹුල් තියල් එක. ඉස්සෙල්ලම අපි එහෙනම් යමුකෝ මාළු අරගෙන එන්න. අපි මේ යන්නේ මාළු අරගෙන එන්න. මේ තමයි ටූනා. මේවට යෙලෝ ෆින් ටූනා, ටූනා කියලත් හඳුන්වනවා. ලංකාවේ නම් මේවට කියන්නේ කෙලවල්ලා කියලා. ඉස්සෙල්ලම මෙතනින් හොඳ මාළුවෙක් තෝරාගෙන මෙන්න මේ අංකල් ගාවට ඇවිල්ලා කපා ගන්නයි යන්නේ. මෙන්න මෙහෙම තමයි මෙහෙ මාළු කපලා දෙන්නේ. එහෙනම් මට මේකට අවශ්‍ය වෙනවා කරපිංචා, රම්පෙ, සුදු ලූණු, කරදු මුඳු කරාබුනටි, සිනමන්, ඒ වගේම අබරගත්ත ගොරකා සහ ඉඟුරු. ඉස්සෙල්ලම අපි මාළු ටික කපාගෙන ඉමු.